Welcome to Viral Beam Kids. ඔන්න පුතේ අද අපි කතා කරන්න යන්නේ මොනවා හරි දෙයක් එහෙම නැත්නම් කවුරු හරි කෙනෙක් ඉන්න තැන ගැන ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. ඔයාලා අහලා ඇති නේද in, on, at, under මෙන්න මේ වගේ වචන. ඉතින් මෙන්න මේ වගේ වචන හරියටම පාවිච්චි කරන හැටි ගැන අද අපි ඉගෙන ගන්නයි යන්නේ. ඔන්න බලන්නකො පළවෙනි රූපය ලස්සන ටෙඩි බෙයා කෙනෙක් ඉන්නවා. එයා ළඟම තියෙනවා රතු පාට බැලුම් බෝලයක්. ඉතින් මේ රතු පාට බෝල් එකට පිටිපස්සේ තමයි මේ ටෙඩි බෙයා ඉන්නේ. ඉතින් මේ ටෙඩි බෙයා ඉන්න තැන ගැන අපි ඉංග්‍රීසියෙන් කියන්නයි යන්නේ. මේ බෝල් එකට පිටිපස්සේ ටෙඩි බෙයා ඉන්නවා. පිටිපස්සේ කියලා කියන්නේ කොහොමද අපි? behind. B-E-H-I-N-D. behind කියලා තමයි අපි කියන්නේ. කොහේද මේ ටෙඩි බෙයා ඉන්නේ? බෝල් එකට පිටිපස්සෙන්. එහෙනම් ටෙඩි බෙයා ඉන්න තැන behind කියලා තමයි අපි කියන්නේ. පිටිපස්සේ. ඊළඟ ෆොටෝ එකේ ඔන්න මේ ටෙඩි බෙයා මේ බෝල් එක උඩ ඉඳගෙන ඉන්නවා. ටෙඩි බෙයා ඉන්නේ කොහෙද? බෝල් එක උඩ ඉඳගෙන ඉන්නවා. එහෙනම් on කියලා තමයි අපි කියන්නේ. ටෙඩි බෙයා ඉන්නේ කොහෙද? බෝල් එක උඩ. උඩ ඉන්නවා කියලා කියන්නේ කොහොමද? උඩ කියලා කියන්නේ කොහොමද? on කියලා තමයි අපි කියන්නේ. ඊළඟ ෆොටෝ එකේ ඔන්න මේ ටෙඩි බෙයා ඉන්නේ මේ බෝල් එකට යට. එතකොට යට කියලා අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? under. U-N-D-E-R. under කියලා කියනවා. ඊළඟ ඉමේජ් එකේ ඔන්න ටෙඩි බෙයා එක තැනක ඉන්නවා. මේ බෝල් එක තව තැනක තියෙනවා. හැබැයි හොඳට බලන්නකෝ මේ ටෙඩි බෙයා ඉන්නේ මේ බෝල් එක ළඟමයි නේද? එහෙනම් ළඟ කියලා කියන්නේ කොහොමද ඉංග්‍රීසියෙන්? near. N-E-A-R. near. ළඟ කියලා කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? near. ඊට පස්සේ ඉමේජ් එකේ බලන්න ටෙඩි බෙයා මැද තමයි ඉන්නේ. left side එකේ right side එකේ මේ දෙපැත්තෙම රතු පාට බැලුම් බෝල දෙකක් තියෙනවා. එතකොට මේ ටෙඩි බෙයා මැද ඉන්නවා. මැද කියලා කියන්නේ කොහොමද? අතර මැද්ද කියලා කියන්නේ කොහොමද අපි? between කියලා කියනවා. B-E-T-W-E-E-N. between කියලා අපි කියනවා. ඊළඟට ඔන්න above. දැන් බලන්න මේ ටෙඩි බෙයා දුවගෙන ඇවිල්ලා මේ බෝල් එකට උඩින් පනිනවා. උඩින් කියලා අපි කියන්නේ කොහොමද? above කියලා තමයි අපි කියන්නේ. ඊට පස්සේ ඔන්න මේ ටෙඩි බෙයා මේ බෝල් එක ඇතුළට රිංගලා ඉන්නවා. ඇතුළේ කියලා කියන්නේ කොහොමද අපි? ඇතුළ කියලා කියනවා නම් ඉංග්‍රීසියෙන් අපි in කියලා තමයි කියන්නේ. ඔන්න බලන්න එතකොට මොනවද අද අපි ඉගෙන ගත්ත වචන? behind, on, under, near, between, above, in. මෙන්න මේ වචන ටික පාවිච්චි කරලා මොනවා හරි දෙයක් තියෙන තැන ගැන කතා කරන්න හරි කවුරු හරි කෙනෙක් ඉන්න තැන ගැන කතා කරන්න හරි ඔන්න ඔයාලට දැන් පුළුවන්.